එතකොට දැන් ඔයාට දැන් වෙනම නිදා ගන්න තැනක් තියෙනවද ගෙදර? කොහෙද නිදා ගන්න ඕන? ඔයා බිම නිදා ගන්න. එතකොට ඒගොල්ලෝ නිදා ගන්න. ඇඳ උඩ. ඔයා කොහෙද ඔය නාන්නේ ඔය කරන්නේ කොහොමද? එතකොට එයා නාන්නේ බාත්රූම් එකේ. නානකොට මොනවද කිව්වේ? ආ ගාලා යනවා කියන්නේ කොහොමද? නෑ ඉතින් ඒ තවත් 14යි කිව්වා. ඒ කොයි වෙලේද කිව්වේ? කීයේ කිව්වේ? කොහෙද ඔයා ඒතර ගැහුවේ එයා? එයා කොහෙටද ගැහුවේ ඔයාගේ? ඔළුවට. තව කොහෙටද ගැහුවේ? පිට උඩ නෑගලා කොහොම දණිය තියලා මරනවා කිව්වා. ඊට පස්සේ ඔයා කෑ ගැහුවේ නැද්ද? ඇයි ඉතින් ඔයා අඬන්නේ නැත්තේ? ඇඬුවොත් තවත් ගහනවා. ඔයා තාත්තට කිව්වේ නැද්ද මේක? ඇයි? තාත්තා බයිනවා. දැන් තාත්තට කිව්වොත් එහෙම ඉතින් ඔය තාත්තට කිව්වොත් එහෙම තාත්තා ඔයාගේ පැත්ත ගන්නේ නැද්ද?